ගයිස්, ඉතින් කොහොමද ඉතින් මම දින් මැක්ස් කියපන් ඔබලා. ඉතින් අද අපේ රියැක්ෂන් පළවෙනි වීඩියෝ එක කියන්නේ අපේ සීරීස් එක අරන් අද දිනේ ඉතින් අපේ කොල්ලෝ දෙන්නෙක් ඉන්නවා. කැමරාමන් ගිහින් පොඩි වැඩකට. හරිද? ඉතින් ඒ හින්දා අද අපි try not to මොකද්ද කරන්නේ? Laugh. අන්න ඒකත් කරන්න යන්නේ. ඉතින් රියැක්ට් කරන්න යන්නේ. හිනා වෙන්න බෑ. හිනා වුණොත් මොනවද අපිට දෙන්න දෙය ඒක ලෙමන් කන්න නෑ. ඉතින් ආයේ ලෙමන් ජීවිතෙන් අද මුදවා ගන්න පුළුවන්. අපි බලමු කවුද හිනා වෙන්නේ කියලා. අපි නම් අයියෝ මොනාද බං? හරි හරි ඒක මට කානවා බං. අන්න හොඳ කෑල්ලක් ඇලුවේ. මුට කන්න දෙමු ඒක බං. කන්න තිබ්බ එක. හරි. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි රියැක්ට් කරන්න යමු එහෙනම්. අයියෝ ඇතුලේදී සෙට් වෙමු. දැන් අපි ආරම්භ ගන්න කුඩ දෙක ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් අපේ පහසුකම් මදි ගණන් ගන්න එපා. අපි මේ ගම්පද මෙයාලා ගමටනේ ඇවිල්ලා ඉන්නේ. ඒ හින්දා මොකවත් නෑ. අපි බලමු හිනා වෙන එක බලන්න හිනා වෙන එක දෙන්න එබිලි ඉන්න. හරි. එච්චරයි කියන්න තියෙන්නේ. මූණ පේන්න ඕන කැප් ගලවපන්. හිනා වුණොත් අත් ඉවරයි. හරි. දෙන්න ලං යන්. හරි එහෙනම් අපි බලමු රියැක්ට් කරලා ඈ. කුඩ දෙක. දවස් සද්ද ඇවිල්ලා නෑ බං. සද්ද වැඩි කරලා. හරි. කුඩ දෙක. කෑම පොල් මුඩා මගේ එක පොඩ්ඩයි කියයි මම මුන් දන්න මගේ නෑ බත් කන පුරුද්දගේ උන්නද හුත්තා කියන මල හස්ති මුත්තයිනේ. තැනීගේ දෙක මට මල තනි කන් දෙකෙන් පෙරේ මික පැනි තැනි මට අනි මට මගාගෙන කන දෙන කෙනෙක්. මට පතරේ යම පත්තම ගලයි මහින්දට පන්න මට ගොඩ දුකයි නානගේ තොට් පුත් පත්තම කොකයි ටව්කයි මගේ තලිසන් ඒ කොකයි මං රිදුනද සුද්දා දවස් තුන තිස්සේ බැලුවද සුද්දා තැනීගේ තලිසන් ගැලුවා පසුද්දා රන් දෙක හුස්ස පස්සේ රිදුවේ පසුද්දාම පුක්මන්තා දැන් ඉන්නේ වගේ. උන් මට කියන්නේ මේ දෙන හිනා වුණා ගයිස්, මේ දෙන්නට කණ්ඩ වෙනවා. හිනා ගියා බං. අර පාර්ලිමේන්තුවට ඇවිල්ලා දෙපෙන්නෝ ඉඳලා අපිට හිනා ගියා බං. පරින් සිනුව පේන්න වරි. දැන් කමු ඉතින් ඔයා මේ. හරි හරි. එන්න සයිස්, එන්න සයිස් නේ. එන්න සයිස්. අපිට තෝරගන්න පුළුවන් එක. ආ ඔව්. එහෙම කන්න උනේ. ඒ යාළුවනේ ගයිස් ඔයාලා පේනවා ඇති. අපි කමු එහෙනම්. 1 2 3. එළියට දාන්න බෑ. අනේ කන්න ඕනේ. කන්න ඕනේ, කන්න. කන්න. රහයි. ආයි කෝ ජකෝ. කතා කරපන් පිට. ඔව්. වෙන්න. උන්ට කන්න බෑ යාළුවනේ එකක්වත්. ඌට චාන්ස් එක දුන්න තව වීඩියෝ එක තියෙනවා, තව ටිකක් තියෙනවා දිග. වරෙන්කෝ පේන්නේ නෑ. බලන්න පේන්නේ නෑ. ඒක රහයි. හිතුව තරම් ඇඹුල් නෑ. හරි. රහයි. වරෙන් උඹත් වරෙන්. ඔන්න ආරම්භයි. ඉතින් උඹ එබියන් බ. මේ ඔය මුත්ත ඕක අරගෙන ගහගනින් පුකේ. මිනිස්සු තමයි මව විසි උඩින් හුස්සා ඇත්ත දෙක නෑ උන් දන්න කවුද කුස්සා උන්නේ කලින් සම වෙනවා ඇයි මුරට උස්සන්නේ පුකාරෙක් නෑ පැට්ටෙක්ගේ පත හුස්සන්නේ අපේ නතුඹ බොරු කිව්වේ ඔහොමද අපේ වටේ පොල් පොරන් දෙන්නටේ ඕකද මොකද තමයි ලොකු පොල්ලා බොන්නම ආස ඒ කොකා කෝලා ඔය පැල්ලි කියන එක මගේ ගෑණි. දැන් බබා මං දැන් ඉන්නේ සීන් එකේ. අපි කොල්ල ගාන හිඟුන් සල්ලි අපි නම් නෑ එකට රැකි ඉපුරු ඇයි කැරි පුරුදු. උඹේ මං දෙක කට කරගෙන දෙන්න කැරිය දැනගනි. හොඳයි හැබැයි පොඩි වගේ සුදුලුණු යකොළු අර පිරි සැටේ කොර කුකුළු. එබියන් එබියන්. සබ්ස්ක්‍රයිබ් කරලා යන්න යාළුවනේ. මේ හොඳට දන්න අය බඩ කතා. ලංකාව මේ මේ වර. Oh shit. Here we go again. නෑ නෑ. උඹ හිනා වුණා. නෑ නේ කවුරුත්. ඉතින් යාළුවනේ මේක ඇබෙන්නේ නෑ, මේක හිනා වෙනවත් දන්නේ නෑ, සැක හිතෙනවා. හරිද? ඒ හින්දා අපි දැන් තව ඉතිරි මේ වල පේනවා ඇති. හෙනටම ඉතිරි. මේක කවන්න ඕනේ අද. තව මේ අවසාන වීඩියෝ එක ඉතින් අද අපි පළවෙනි රියැක්ෂන් වීඩියෝ එක තව සීරීස් එකක් ගේනවා. පාර්ට් 1 මේක තව හිනා යන වීඩියෝ Facebook එකෙන් තව හොයාගන්න ඉන්න දැන් මේක හිනා යන්නේ නෑ. අපි දෙන්නට හිනා ගියා නේ බ. ඔව්. බොරුවක් නිකන් හිනා ගියා. හරි යාළුවනේ ඉතින් අර try not to laugh video එකක් ගෙනා ඉතින් ඔයාලා රියැක්ෂන් වීඩියෝ ගේන්න කියලා කමෙන්ට් දාලා තිබ්බ බහුතරයක් ඉතින් මම දිනුවක් channel එකේ විදියට රියැක්ෂන් ටිකක් එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා කැමති නම් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මේ ඉන්නේ කලින් අපේ ව්ලොග් බැලුවා නම් මෙයා දන්නවා ඉතින් මෙයා දිනුවක්ස්. දිනුවක්ස් නේ සෙනුජ ඉතින් අපේ channel එකේ ඇඩ්මින්. මෙයා ඉතින් මෙයා අපේ channel එකේ ලොක්කගෙන් දෙවෙනියට තුන්වෙනියට ඉන්න කෙනා. ඉතින් අපේ කැමරාමන් ඇවිල්ලා නෑ තාම. ඌ පන්ති ඌ පන්ති. ඌ පන්ති ගිහින් ඉතින් අද වීඩියෝ එක එච්චරයි. ඉතින් අපි වීඩියෝ එක ගිහින් ඉතින් කියවන්න බලමු මොනවද බං රියැක්ට් කරන්න ඇවිල්ලා මේවා කතා කරපල්ලා. සබ්ස්ක්‍රයිබ්.